හායි යාළුවනේ, Easy Tamil Sinhala with Nirosha YouTube channel එකට ඔයාලා හැමෝම ආදරයෙන් පිළිගන්නවා. අද අපේ පළවෙනි පාඩම ස්වර අකුරු උයිර් එළුත් තුක්කල්. සිංහල හෝඩියේ වගේම පළවෙනි අකුර ආ. ආනා අයන්න ආනා. අපි දෙමළෙන් අයන්නට ආනා කියලා කියනවා. ආනා. අයන්නෙන් පටන් ගන්න වචන අම්මා, අක්කා, අප්පා, අප්පම්. තව මේ වගේ ඔයාලා දන්න වචනත් මතක් කරගන්නකෝ. ඊළඟ අකුර ආ. ආවන්නා. අපි සිංහලෙන් ලියද්දි අයන්නට ඇලොපිල්ලක් දානවනේ. ඒ වගේ අපි දෙමළ අයන් ඉගෙන ගත්තා. ඒක වලට පොඩි පිල්ලමක් දානවා. ආ, ආවන්නා. ආඩු, ආමේ, ආච්චි වගේ. එහෙනම් යාළුවනේ අදට ගිහින් එන්නම්. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හම්බ වෙමු. ලයික් එකක් දාලා අද වීඩියෝ එක ගැන කමෙන්ට් එකකුත් දාලා යන්න. නන්රි, මීන්ඩුම් සන්දිප්පෝම්..